මම අරුණ, CEO Ceylon Soft Solutions, ලංකාවේ ඉඳලා ජපානයට සොෆ්ට්වෙයාර් හදන ප්‍රමුඛතම ආයතනයක්. ලංකාවේ IT degree එකක් තියෙන, එහෙම නැත්නම් AI data science මේ වගේ ඩිග්‍රී එකක් තියෙන ඔයාට ඉන්ඩස්ට්‍රි එකේ 1 year experience තියෙනවා නම් අපේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙලා ජැපනීස් ලෙවල් එක JLPT N5 level එකට මුලින්ම ඔයා හදා ගන්න ඕනේ. ඊට පස්සේ Human Academy Japanese Language School කියන ජපානයේ තියෙන අපේ පාර්ට්නර් ස්කූල් එකට ඔයා ඇතුල් වෙලා ජපන් භාෂාව N2 level එක දක්වා ඉගෙන ගන්නවා. ජැපනීස් ඉගෙන ගන්න අතරතුර ඔබ අපගේ මඟ පෙන්වීම යටතේ විවිධ ජපන් IT companies වල ඉන්ටර්න්ෂිප්ස් වලට සහභාගී වීම, ඉන්ටර්විව්ස් වලට සහභාගී වීම සිදු කරනවා. මෙන්න මේ ප්‍රොසෙස් එකේ ඔයා අවුරුද්දක් විතර යනකොට ඔයාට අනිවාර්යයෙන්ම ජපන් ආයතනයක ජැපනීස් IT company එක ජොබ් එකකට ඔයාව ප්ලේස් කරන්න අපිට පුළුවන් වෙනවා. ලෝකේ ඕනෑම IT company එක බ්‍රාන්ච් එකක් ජපාන් වල තියෙනවා. Google, Microsoft, IBM, SAP මේ වගේ ලෝකේ ඔයගොල්ලෝ දන්න ඕනම බ්‍රෑන්ඩ් එකක් ජපානය තුල තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක හරහා Google වගේ බ්‍රෑන්ඩ් එකකටත් ඔයගොල්ලන්ට ජොයින් වෙන්න හැකියාව තියෙනවා. මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න නම් පහත WhatsApp අංකයට අපිට මැසේජ් එකක් එවන්න..